ඔබ මේක YouTube එකෙන් බලාගෙන නැත්තේ ගෑස් පෝලිමක ඉඳන් වෙන්න පුළුවන්. ලෝකේ අඩුවෙන්ම කොකාකෝලා බොන්නේ USA. ඒක තමයි ඇත්තම කතාව. ගෑස් ටැංකියක් තියෙන එකම දියණියට අම්මා තමන්ගේ පුතාව තිලින කරන තත්ත්වයකට මේ රටේ යන්නට පුළුවන්. අපි දැන් බඩු 10ක් දැම්මොත් අපිට මේක 3ක් 4ක් විතරයි ඇත්තටම අත්‍යවශ්‍යයි. ජනවාරි මාසේ ආහාර උද්දමනය 25%. කිරිපිටි ගොඩාක් වට කරගෙන කෙනෙක් ඉන්නකොට උඩින් දාලා තියෙනවා රිච් ලයිෆ් කියලා. මේ කතාවට මම නැගිටලා එන වෙලාව වෙනකොට ගෑස් සිලින්ඩර් එක මිල රුපියල් 4000 පැන්නුවා. අපි නිදානයක් උඩ ඉඳගෙන කූල්ලන જાතියක්. මුදල් නිතරම අච්චු ගන්නවා. හැබැයි ඒකට හරියන්න නිෂ්පාදන ආර්ථිකයක් රට ඇතුලේ නැහැ. කැසට් ගහනවා වගේ ගැසට් නිකුත් කිරීම තුළින් භාණ්ඩ 367කට සීමාවන් පනවලා තියෙනවා. ඔබ මම මේ හැම කෙනෙක්ම මේ වෙච්ච දෙයට වග කියන්න ඕනේ වගේම මෙතනින් ගොඩ එන්න අඩිය තියන්නත් ඕනේ. ඇයි අපිට බැරි අපේ රටේ තියෙන තැඹිලි ගෙඩිය මාකට් කරන්න? මේ හැම දෙයකටම හේතුව මේ රට හදන්න බෑයි කියලා අපි හිතේ ඇඳගෙන ඉන්න චිත්‍රය. මේ ග්‍රේට් එක්ස්පෙක්ටේෂන් එකට මිනිස්සුන්ව ගෙනියන්න ඔවුන්ගේ ආකල්ප සංවර්ධනය වෙන්න ඕනේ. Ayubowan, bringing you solutions to problems of Sri Lanka and around the world by assembling only the best of youth. This is Sri Lanka's #1 youth show, Charana TV's Seethala Eethala. Charana TV ඔබේ ආලින්තයට ගෙන එන සීතල ඊතල වැඩසටහන රටේ ප්‍රශ්න පිළිබඳව යුගයේ තරුණයින් ඔබේ හදවතට ආමන්ත්‍රණය කරන වැඩසටහන. As always, we have 6 sharpshooters here with us to talk to you. Let's have a look at who they are. මිනිස් පරිණාමයත් එක්ක විවිධ යුගයන් වල මූලික මිනිස් අවශ්‍යතාවයන් යුගයෙන් යුගයට වෙනස් වෙන්න පටන් ගත්තා. 21 වෙනි සියවසේ ජීවත් වෙන අපිට ඇත්තටම දැන් තියෙන්නේ මොන වගේ අවශ්‍යතාවයන්ද? අවශ්‍යතාවයන් සලකා බලද්දී අවශ්‍යතාවයන් කියන සාධකය පුද්ගලානුබද්ධයි. මට තියෙන අවශ්‍යතාවයන් ඔබට තියෙන අවශ්‍යතාවයන් නොවෙන්නට පුළුවන්. එහෙදී අපිට අත්‍යවශ්‍යම වෙන දේවල් එහෙම නැත්නම් අපේ ජීවිතය පවත්වාගෙන යන්නට මේ ජීවිතයේ පැවැත්මට අත්‍යවශ්‍යම වෙන දේවල් තියෙන්නට පුළුවන්. අනේ එහෙම දේවල් එක්රැස් කරගනිද්දී වර්තමානයේ වෙන විට අපිට තියෙන ලොකුම ගැටලුව තමයි අපේ ආර්ථික පසුබිම. අපි උපයන මුදලට සරිලන විදිහට අපේ අත්‍යවශ්‍යතාවයන් ටික සපුරා ගන්නට වටපිටාවක් නිර්මාණය වෙලා තියෙනවද? ඇත්තටම අපි කතා කරන්නේ හුදෙක් ඔබටත් මටත් පමණක් නෙවෙයි. මේ රටේ නියෝජනය වෙන හැම තරාතිරමකම හැම මට්ටමකම හැම පන්තියකම පුද්ගලයින්ට පුරවැසියන්ට අද අපි කතා කරන්නේ. සීතල ඊතල වැඩසටහනෙන් අද අපි කතා කරන්න තෝරාගත්ත මාතෘකාව තමයි අත්‍යවශ්‍ය වන භාණ්ඩ සහ අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ කියන මාතෘකාව. මේ මාතෘකාව ඇතුළතදී මේ තරුණ තරුණීන් 6 දෙනාත් එක්ක අපි කතා කරන්න සූදානම් වෙන්නේ ඇත්තටම වර්තමානයේ වෙන විට අපි මූලික මිනිස් අත්‍යවශ්‍යතාවයන් තුළ දෙල්බගෙන ඉන්නේ. එහෙම නැත්නම් ආටෝපකරණයත් එක්ක අපිට අත්‍යවශ්‍ය නොවන දේවල් එක්රැස් කරන සමාජයකද කියලා. Have you ever gone into a coffee shop or maybe an ice cream shop and seen the amount of diverse flavors and thought, I don't know which one is my favorite. I don't know which ones I need, which ones I might want. Because see, the choices are unlimited. You see, how do you really ever know that you really want something? Or whether is it that you need that specific thing? You never do. And that is the beautiful thing about essentiality. You never know unless you try it. You never know in terms of personal terms. You have a lot to think about. But in terms of government policies, in terms of a macroeconomic standpoint, essential and non-essential good. Now, does Maslow's hierarchy of needs show us what we really need, what is really essential?
Or are we excluding certain other things? Different spectrums for us to talk about within today's topic, whether we talk about essential or non-essential goods. Well, there's a lot to talk about. Let's have our first speaker on board. Lahan, welcome. What are essential and non-essential? අවශ්‍යද අනවශ්‍යද? අන්න ඒක තමයි ප්‍රශ්නය. දැන් අපි කතා කරන්න ඇවිල්ලා තියෙන්නේ ඕක තමයි ප්‍රශ්නේ. දැන් essential goods ගත්තාම නැත්නම් අත්‍යවශ්‍ය භාණ්ඩ. මම ඒ part එක තව එකකට කඩනවා. necessary goods. අනිවාර්ය. necessary good එකක් කියන්නේ අපිට එදිනදා ජීවත් වීමට අවශ්‍යම දෙයක්. essential goods කියලා කියන්නේ අපිට අවශ්‍යයි. නමුත් එච්චරම අවශ්‍ය නැහැ අපි ජීවත් වීම සඳහා. අර නිකන් අපි හරියටම කිව්වොත් එහෙම වතුර හැමදාම ඕන වෙනවා අපිට. දවස් මං හිතන්නේ දවසක් පුළුවන් වෙයි වතුර නැතුව ඉන්න. හැබැයි අපිට කෑම දවස් 3ක් ඉන්න පුළුවන් කෑම නැතුව. ඒක තමයි scientific proof එක. එතකොට දැන් අපේ අත්‍යවශ්‍ය භාණ්ඩ සහ අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ බෙදන්නේ කොහොමද? අන්න එකයි මගේ තියෙන ප්‍රශ්නය. මං හිතනවා අපේ සහෝදර සහෝදරියන් මේක ගැන කතා කරලා අනිවාර්යෙන්. එතකොට මම පොඩි දෙයක් කියන්නම්. මේක බෙදනකොට එතකොට ඔයාට අවශ්‍ය වෙන දේ මට අවශ්‍යද? අන්න එක තමයි ප්‍රශ්නය. එතකොට 2021 දී බිලියන 6ක් ඇමරිකානු ඩොලර් බිලියන 6ක් non-essential goods ලංකාවට ගේනවා. මොනවාද ගේන්නේ? cheese, butter, sausages, sauce වගේ different essential නොවන දේවල්. එතකොට මෙහෙම ගෙනහම මොකද්ද වෙන්නේ? non-essential good වැඩිපුර ගේනකොට රටට essential goods ගේන්න පුළුවන් වෙනවද? එහෙම නැත්තම් එහෙම කරනවා නම් අපිට තියෙන එකම විදිහ තමයි entrepreneurs. අපි පහුගිය කාලේ කතා කළා අපේ පසන් සහෝදරයා කතා කළා රැල්ලක් හදමු කියලා. රැල්ලක් හැදුවද? නමුත් හැදුව රැල්ල වැරදි විදිහට. අපි කරන්න ඕනේ රටක් එකතු වෙලා ව්‍යවසායක රැල්ලක් හදන්න කිව්වා වගේ ව්‍යවසායක රැල්ලක් හදන්න ඕනේ. මේ ප්‍රශ්نين ගොඩ එන්න. ඒ වගේම ව්‍යවසායකයන්ව අපි තල්ලු කරන්න ඕනේ මෙතනින් ඔබට යන්න. අපි හදන දේවල් අපි දැන් මම ගියාම මම එක වතාවක් USA ගියා. ගියාම Coca-Cola කියන ප්‍රොඩක්ට් එක තියෙනවා විවිධ ෆ්ලේවර්ස් වලින්. අපි දැන් එක ෆ්ලේවර් එකයි. මම වැරදිලා ඇත්තටම ගත්තේ ඒක. අර ගත්තාම ඒක තියෙනවා බ්ලූබෙරි ෆ්ලේවර් එකක්. different ෆ්ලේවර්ස්. එහෙමයි කරන්නේ ඒගොල්ලන්ට. හැබැයි අඩුවෙම ලෝකේ අඩුවෙන්ම Coca-Cola බොන්නේ USA. ඒක තමයි ඇත්තම කතාව. ඒ කියන්නේ රටක් විදිහට ගත්තාම. එතකොට ඒ වගේ රටක ඉඳගෙනත් එහෙම කරනවා නම් අපි කොහොමද? අපිට ලොකුම ලේසිම විදිහ තමයි essential goods differentiate කරන්න අපිට government එකක් විදිහට පුළුවන්, රටක් විදිහට පුළුවන් tax. ඒක තමයි පහසුම විදිහ. tax කරාම වෙන්නේ මොකද්ද? tax කරාම අපි අනවශ්‍ය භාණ්ඩ අඩුවෙන් පාවිච්චි කරනවා. ඒක තමයි විදිහ. තවත් විදි තියෙනවා අනිවාර්යෙන් අපේ මේ තරුණයන් එකතු වෙලා මේක ගැන කතා කරයි. ඒක නිසා මම මෙතනින් විරාමයක් ගන්නවා. නමුත් මේ විරාමය තාවකාලික විරාමයක්. ඉතින් මම හිතනවා මගේ සහෝදර සහෝදරියන් මෙතනින් එහා කරන් යයි කියලා. බොහොම ස්තුතියි. Let's make a wave of entrepreneurs and at the same time, let's solve the problems of ourselves and the country itself by making sure we go forward properly with precision. Thank you very much, Lahan, for bringing us a beautiful perspective at the start itself. You told us about the balance, I believe, the most important thing. You told us about the essential goods and the non-essential goods. When we maybe import too much of one thing, how will we rather focus on the rest of it? And the balance, I think, is important when it comes to any, in terms of practical economics, I'd say. You need to have a balance in whichever concept that you use, because real life scenarios are, in fact, not as theoretical as they seem on textbook. So thank you very much, Lahan, for showing us this important fact, and at the same time for answering that with a solution where you said you will discuss further as well in your solutions round with the making of entrepreneurs as well. So thank you, Lahan. ශ්‍රී ලංකාව වගේ දූපත් රටකට අත්‍යවශ්‍ය හෝ අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ අපිට ගෙන්න ගන්න එහෙම නැත්නම් අපිට ආනයනය කරන්නටම සිද්ධ වෙනවා. ඒ වගේ අවස්ථාවකදී අපිට අත්‍යවශ්‍යම වෙන භාණ්ඩ ටික ආනයනය කරන වපසරියක ඉඳගෙන ඇයි අපිට අත්‍යවශ්‍යම නොවන එහෙම නැත්නම් විවිධාකරණයට ලක් වෙන භාණ්ඩ ටික ශ්‍රී ලංකාව ඇතුළතදීම නිර්මාණය කරගන්නට නිෂ්පාදනය කරගන්නට බැරි. ඔන්නතන තමයි ව්‍යවසායකත්වයේ කියන සංකල්පය ඉස්මතු වෙන්නේ. බොහොම ස්තුතියි ලහන් මේ කරුණ අපිත් එක්ක බෙදා හදාගත්තට. අපි තවදුරටත් අවධානය යොමු කරන්නට ඕනේ. අත්‍යවශ්‍ය නොවන භාණ්ඩත් එක්ක රටේ ආර්ථිකයට ගැටලුවක් නිර්මාණය වෙනම නම්
ඒට විසඳුමත් අපි විසින්ම ගොඩනගා ගන්නට ඕනේ. අපි කතා කරමු අත්‍යවශ්‍ය භාණ්ඩ සහ අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ කියන මේ මාතෘකාව ඔස්සේ ඒ පිළිබඳව තවදුරටත්. අපිට මීළඟ කතිකයා ඉන්නවා පසන් විජේවර්ධන. බඩු මිල බොහොම වැඩි. මේ හැමදේටම වග කියන්න ඕන සර්ව බලධාරියා වෙන්නේ කොවිඩ් වසංගතයයි. මේක තමයි අද වෙනකොට ලංකාවේ බොහොම ජනප්‍රිය මාතෘකාව. මේ ප්‍රකාශයත් එක්ක අපිට එකග වෙන්න තිබුණා කොවිඩ් කියන දේ බලපාපු එකම රට ශ්‍රී ලංකාව විතරක් වුණා නම්. අපිට වඩා කොවිඩ් වලින් ව්‍යසනයට පත්වෙච්ච රෝහලට මිනිස්සු ගේද්දි ඒ දොරගාවත මිනිස්සු ඇදවැටෙන යුගයක් නිර්මාණය වෙච්ච පුළුමනින්ම විශාල මහනුවරක් වෙච්ච ඉන්දියාවෙත අත්‍යවශ්‍ය භාණ්ඩයක් වෙච්ච ආහාර සම්බන්ධයෙන් ගණනය කරපු ආහාර උද්දමනය 2022 ජනවාරි වෙද්දි වාර්තා වෙන්නේ 10% විදිහට. ඒ විතරක් නෙමෙයි. නේපාලි අපිට වඩා පිටිපස්සෙන් හිටපු ආර්ථිකයක්. අපිට වඩා පිටිපස්සෙන් උද්දමනය පැත්තෙන් හිටපු ආර්ථිකයක්. ආහාර උද්දමනය වාර්තා වෙන්නේ 4.92ක් විදිහට. එතනිනුත් එහාට ගිහිල්ලා නැතිබරි වෙලාවට අපිට ආධාර දුන්නු බංග්ලාදේශයේ ආහාර උද්දමනය වාර්තා වෙන්නේ 5.6ක් විදිහට. එතකොට තනි ඉලක්කම්වල සංඛ්‍යාවකට ආහාර උද්දමනය ලෝකෙ නෙමෙයි වැඩි ඈතකට යන්න ඕනේ නැහැ. දකුණු ආසියාව ඇතුළෙම වාර්තා වෙද්දී ශ්‍රී ලංකාවේ විතරක් වාර්තා වෙනවා 2022 ජනවාරි මාසයේ ආහාර උද්දමනය 25%ක්. එතකොට අපි හිතන්නට උවමනා වෙනවා ලංකාවට බලපවතින මේ අමුතු කොවිඩ් කතාව මොකක්ද කියන කාරණාව. ඇත්තටම මේ අත්‍යවශ්‍ය භාණ්ඩයක් වෙච්ච ආහාරවල මිල ඉහළ යන්න හේතුව මොකක්ද? ඒකට එකම හේතුව වෙන්නේ කොවිඩ් වසංගතය නෙමෙයි. ඒකට මූලික වශයෙන් ආසන්නතම හේතු දෙකක් තියෙනවා. අංක 1 ලෝක වෙළඳපොලේ මිල ගණන් වැඩි වෙන එක. ඇත්ත. ඒකට කොවිඩ් අර්බුදය, යුක්‍රේන රෂියන් වෝ එක මේ වගේ දේවල් බලපාන්නට ඇති. අංක 2 ලංකාවේ පාවෙන විනිමය අනුපාත ක්‍රමයක් ඔස්සේ මේ ඩොලරේ අගය එන්නම දරා ගන්න බැරි බිග් ජම්ප් එකකට යන්නේක. එතකොට අපිට පැහැදිලිව පේනවා ආනයන මත යැපිච්ච ශ්‍රී ලංකාව වගේ රටකට අත්‍යවශ්‍ය භාණ්ඩ ටික පවා පිටරටින් ගෙනල්ලා ලංකාවේ පරිභෝජනය කරන ලංකාව වගේ ආර්ථිකයකට මේ පාවෙන විනිමය අනුපාත ක්‍රමයක් ඔස්සේ ඩොලරේ රුපියල් අගය එන්නම ෂේ වුණාම ඒක දරා ගන්න බෑ. ඔබ දන්නවද? 2022 මාර්තු 8 වෙනිදා වෙද්දී ඩොලරේ රුපියල් වටිනකම 202ක් විදිහට වාර්තා වෙද්දී දින 4යි ගත වෙන්නේ 260ක් වෙනවා. 130ක් ඩොලරය ෂේ වෙනවා. දවස් 3-4ක වගේ පුංචි කාලයක් ඇතුළතදී. එතකොට එතනින් අපිට පැහැදිලි වෙනවා රටේ ආනයන වියදම 30%කින් වැඩි වෙනවා කියලා. එතකොට මේ ප්‍රශ්නයට හේතුව වෙන්නේ පාවෙන විනිමය අනුපාතයත් එක්ක ඩොලරේ රුපියල් ලකයේ වේගයෙන් ෂේ වෙච්ච එක සහ ලෝක වෙළඳපොලේ මිල ගණන් වැඩි වෙච්ච එක. දැන් මේ අත්‍යවශ්‍ය භාණ්ඩ අර්බුදයෙන් මිල ගණන් වැඩි වෙන අර්බුදය තවදුරටත් පැවතුනොත් ඉතාමත්ම කෙටි කාලයක් ඇතුළතදී අත්‍යවශ්‍ය භාණ්ඩයක් සුඛෝපභෝගී භාණ්ඩයක් බවට පත් වෙන්නට පුළුවන්. ලක්සරි භාණ්ඩයක් බවට පත් වෙන්නට පුළුවන්. ඒ කියන්නේ ගෑස් ටැංකියක් තියෙන එකම දියණියට අම්මා තමන්ගේ පුතාව තිලින කරන තත්ත්වයකට මේ රට යන්නට පුළුවන් වෙනවා. එතකොට මේ තත්ත්වය වෙනස් කරන්න නම් ධන ආදායම් ඉල්ලුම් නම්‍යතාවයක් තියෙන ඍණ මිල ඉල්ලුම් නම්‍යතාවයක් තියෙන මේ භාණ්ඩ වර්ග දෙකේ වෙනස අපි පැහැදිලිව හඳුන ගන්න ඕන. අපි දන්නවා ධන ආදායම් ඉල්ලුම් නම්‍යතාවයක් තිබුණත් ඍණ මිල ඉල්ලුම් නම්‍යතාවයක් තිබුණත් අත්‍යවශ්‍ය භාණ්ඩවල මිල විශාල වශයෙන් වැඩි වුණත් මිනිස්සු ඉල්ලුම් ප්‍රමාණය අඩු කරන්නේ හරිම පොඩි ප්‍රතිශතයකින්. ඒ නිසා යලි නිෂ්පාදන ආර්ථිකයක් ගෙනල්ලා අත්‍යවශ්‍ය භාණ්ඩවල නිෂ්පාදනය වැඩි කිරීමේ අවශ්‍යතාවය efficiency driven economy එකට යාමේ අවශ්‍යතාවය අපිට දැන් තදින්ම දැනෙනවා. ගෝලීය වසංගතයක් වෙච්ච COVID-19 වසංගතය ලංකාවට විතරද බලපෑම් එල්ල කළේ. මේ තරම් ශ්‍රී ලංකාව ආර්ථිකමය වශයෙන් අස්ථාවර තැනකට පත්වෙන්නට එහෙමත් නැත්නම් මේ අත්‍යවශ්‍ය භාණ්ඩ අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ වගේ මාතෘකාවක් පිළිබඳව අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්නට හේතුපාදක වෙන්න මූලිකම කරුණ වුණේ COVID-19 වසංගතයද නෑ. බොහොම ස්තුතියි පසන් මේ කරුණු කාරණාවන් ටික අපිත් එක්ක බෙදා හදා ගත්තට. මෙන්න මෙකී කියන කරුණු නිසාවෙන් අද ශ්‍රී ලංකාවේ වර්තමාන ආර්ථික තත්ත්වයට මොකද්ද වෙලා තියෙන්නේ කෙනේ වටපිටාව අපිට බොහොම අපූර්වට නිර්මාණය කරලා දෙනවා. අවසාන වශයෙන් පසන් කියන්නේ අපිට අවශ්‍යයි නිෂ්පාදන ආර්ථික රටාවක් ප්‍රතිනිර්මාණය කරන්න ලංකාව ඇතුළත. අපිට අත්‍යවශ්‍යම භාණ්ඩ ටික ලංකාව ඇතුළම නිර්මාණය කරගන්නට පුළුවන්. ඒ වටපිටාව එහෙම නැත්නම් මේ නිෂ්පාදන ධාරිතාවය ලංකාව තුළ නිර්මාණය කරගත්තා නම් අපිට
පිට රටින් අපිට කණ්ඩ දෙන දේවල් ටික අරගෙන එනකන් ඒ නැව් ටික එනකන් මුහුද දිහා බලන් ඉන්න જાතියක් බවට පත් වෙන්නට අවශ්‍යතාවයක් නොවේවි. සෙන්ඩ්‍රෝ. Yes, he mentions to us something very important at first. Is COVID-19 a very easy go-to blame solution where with every problem that a country faces? Yes or no? Well, we know the answer for that, and Pasan also told us the beautiful answer to that question as well. But see, the thing is, he also showed us how with all these problems, most other countries, he compared not too far from Sri Lanka, but countries very close to us in South Asia, how these countries thrived. Even though there were some negative points, they still thrived in order to do better. But what is our excuse as a country? And that is a beautiful point. He brought us the problem and he also gave us the reasons for the problem, the floating exchange rate system that we have in place and the other various types of reasons that brought the economy down. So thank you very much, Pasan, for bringing those, or rather shedding light to the problem and at the same time bringing light to the solution as well. Well, next up we have our next speaker, our third speaker to speak to us, Chenuli Subasinghe. අත්‍යවශ්‍ය බාණ්ඩ අත්‍යවශ්‍ය නොවන බාණ්ඩ මේ දෙක අද වෙනකොට හරියට තෝරගන්න බැරි තරමටම ලොකු අරගලයක් එහෙම නැත්නම් අරුබුදයක් වෙලා තියෙනවා. ඒ වෙලා තියෙන්නේ 2022 ප්‍රශ්නයක් හින්දා නෙමෙයි. මේක දිව යනවා 1977 කියන අවුරුද්දට. ඒක තමයි මේ ප්‍රශ්නේ මුල තියෙන්නේ. 1977 දී ලංකාවට විවෘත ආර්ථිකය කියලා දෙයක් එනවා. ඒකෙන් ගොඩක් වාසි සහ වාසි කියලා කොටස් දෙකක් ලැබෙනවා. විවෘත ආර්ථිකයේදී අපිට ඉතා හොඳ වෙළඳපොළක් හොඳ ආර්ථික තත්ත්වයක් වගේම දියුණු ජාත්‍යන්තර සංකල්ප ලංකාව ඇතුළට එනවා. ඒ ආපු සංකල්ප ඇතුලේ එක විදිහකින් ගත්තොත් නාස්තිකාර. තව විදිහකින් ගත්තොත් ලක්ෂරි ටයිප් සංකල්පයක් තමයි සුපර් මාකට් කන්සෙප්ට් එක කියන්නේ. මේ කන්සෙප්ට් එකෙන් අපි සුපර් මාකට් එක ඇතුළට ගියාම අපිව ගන්නවා අපි සුපර් මාකට් එක ඇතුළට ගියාම අපි කූඩයක් අරගෙන එතෙන්ට ගියාම අපිට අවශ්‍ය අනවශ්‍ය හැම බඩුවක්ම අපි මේකට දාගන්නවා. අපි නිකමඩත් හිතන්නේ මේ දාන අපි දැන් බඩු 10ක් දැම්මොත් අපිට මේක 3ක් 4ක් විතරයි ඇත්තටම අත්‍යවශ්‍ය වෙන්නේ. අපි කවදාවත් හිතන්නේ අපිට මේව ඇත්තටම අත්‍යවශ්‍යද? අපි මේ කරන්නේ මුදල් නාස්තියක්, කාලේ නාස්තියක්, රටේ සම්පත් නාස්තියක්. ඒ වගේම තව කෙනෙක්ට අපිට අත්‍යවශ්‍ය නොවන භාණ්ඩයක් තව කෙනෙක්ගේ ප්‍රධාන අවශ්‍යතාවයක් විය හැකියි. අපි තව කෙනෙක්ගේ අවස්ථාවක් අයින් කරන්නේ. අපි මේ සුපර් මාකට් එකට එහෙම නැත්නම් නිකන් වෙළඳ පොළට අපි යනවා නම් අපි නිවසින්නම් ප්ලෑන් එකක් ඇතුව ගියොත් අපේ මුදල් කාලය වගේම රටේ සම්පත් රටේ මුදල් තව කෙනෙක්ගේ අවස්ථාව ඉතුරු කරන්න අපිට පුළුවන් වෙනවා. ඒ වගේම අපි දැන් පාසල් ශිෂ්‍යාවක් විදිහට මට අවශ්‍ය වෙන්නේ 120 පොතක් විතරයි. නමුත් මම බාහිර ඔපේට ලස්සන කවරයක් තියෙන නිසා මම ගන්නවා පිටු 200 පොතක්. හැබැයි මම පාවිච්චි කරන්නේ පිටු 120 විතරයි. ඒ පිටු 120 විතරක් පාවිච්චි කරලා මම කරන්නේ අර පිටු 80 අතහැරලා දානවා. එතකොට පිටු 80ක අවශ්‍යතාවයක් තියෙන පුද්ගලයෙක්ගේ පිටු 80ක් මම නැති කරනවා. රටේ සම්පත් පිටු 80කින් මම අයින් කරනවා. ඒ පිටු 80 මුදල මම අයින් කරනවා. ඒ වගේ අපි තාරුන්නේ. දැන් මේ අපි කලින් සහෝදරවරු දෙදෙනාම ව්‍යවසායකත්වයේ සහ අපි භාණ්ඩ කොහොමද පාවිච්චි කරන්න ඕනේ කියලා පැවසුවා. අපේ අත්‍යවශ්‍ය භාණ්ඩ අපි හරි නාස්ති නොකර අපි අර පිරිමැස්මෙන් භාවිත කරොත් රටේ ආර්ථික ගැටලුවට විශාල සහායක් ලැබෙනවා කියලා මම හිතනවා. ඒ වගේම තාරුණ්‍ය විදිහට අපි නිවසේ සිට මේක පටන් ගන්න රැල්ලක් ඇති කරන්න ඕනේ. ඒ රැල්ල ඇති කරන්න අපි අනිත් සහෝදරයොත් සමග කතිකාවත ඉදිරියට ගෙන යමු. ස්තුතියි. Hirane, how often do you save money? That's a complex question actually. ඇත්තටම එකතු කරන්න සල්ලි එකතු කරන්න කියලා තමයි අපි පුංචි කාලේ ඉඳන් අපි අහන්නේ. අපිට ඇහෙන්නේ. But how easy is it to actually save money? But these skills are in fact instilled in us. That's what Cheruli showed us. But not through that simplicity, she also showed something very important.
or rather through the savings, she showed how important it is to be simple in your life and how that will contribute to an economy, because an economy has so many hundreds of millions or rather of units. These units are us people, and these people are the ones that show or rather that bring the output of this economy. So if these people were to live simply, it would provide, or rather it would in fact in a certain way at least benefit, and that is what Chenuli tried to show us here today. And along with that, she also told all of us, all of you actually, those listening to us from your homes, the comfort of your homes, to start from your homes, to start these small habits. Habits will start a huge, I would say, a wave, as she mentioned, and these small habits start from the comfort of your homes. ඇත්තටම සෙන්ඩ්‍රෝ මේ චෙන්ලි කතා කරා අර සුපර් මාකට් සංකල්පයත් එක්ක අපි ඇත්තටම අපිට අත්‍යවශ්‍යම භාණ්ඩ ටිකද මිලදී ගන්න කියලා. මම මොහොතකට මේ අපේ මතකයේ අරගෙන යනවා සෙන්ඩ්‍රෝ මේ අර වසංගත කාලේ රට වහනවා කියලා පණිවිඩය ආවහම අපි දැක්කා මොන විදිහටද මිනිස්සු භාණ්ඩ එක්රැස් කරගත්තේ කියලා. මොහොතකට ඔබත් කල්පනා කරලා බලන්න එදා එකතු කරගත්ත බඩු ටික ඔක්කොම පරිභෝජනය කරාද ඔබ? තාමත් ඔබේ කුස්සියේ මුල්ලකට වෙලා ඇති එදා අරගෙන ආපු කෑම බීම අද කාලත් නැහැ. කල්ලිකුත් වෙලත් ඇති. අපි ගබඩා කරගන්න හරි දක්ෂ පිරිසක්. අපේ වැටුපට එහෙම නැත්නම් අපේ අතේ ඇති මුදලට සරිලන විදිහට අපේ අත්‍යවශ්‍යතාවයන් ටික සපුරා ගන්නට අපි තාමත් ඒ තරම්ම දක්ෂ වෙලා නැහැ. චෙන්ලි බොහොම ස්තුතියි ඒ කරුණ අපිත් එක්ක බෙදා හදා ගත්තට. ඔබේ අවශ්‍යතාවයන් ටික සපුරා ගන්නට වෙළඳ පොළට යන්නට කලින් ඔබ නිර්මාණය කරගන්න ප්ලෑන් එකක්. ඔබේ අතේ තියෙන මුදලට සරිලන විදිහට ඔබට යම් කිසි ඉතිරියකුත් සහිතව අත්‍යවශ්‍යම භාණ්ඩ ටික මිලදී ගන්න. එවිට ඔබට ඔබේ මූලික අත්‍යවශ්‍යතාවයන් ටික සපුරා ගන්නට අනිවාර්යයෙන්ම හැකියාව ලැබේ. අපි කතා කරමු මේ කෙටි විරාමයෙන් අනතුරුව. And after that short commercial break, you are now back with Seethala Eethala, where we were discussing about a very pertinent topic. And now, in this topic, we've gone into 3 speakers. Let's go into the final 3. Up next, Chamali Pereira. හම්බ කරන පඩිය කාලා ඉන්නවත් මදි සමාජයක. පෝලින් සංස්කෘතියක් බෙහෙවිච්ච කාලවකවානුවක. කතා කරන්න ලැහැස්තේ අත්‍යවශ්‍ය භාණ්ඩ සහ අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ පිළිබඳව. සමහර විට මේ කතාව යන මොහොතේ ඔබ මේක YouTube එකෙන් බලාගෙන නැත්තේ ගෑස් පෝලිමක ඉඳන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තෙල් පෝලිමක ඉඳන් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් වැඩසටහන විකාශය වන මොහොතේදී ඔබ කට්ටකරුවල ඉටිපන්දමක් පත්තු කරගෙන ඉන්න ගමන් මේක පහුවදාට රිවයින් කරලා අහගෙන ඉන්නවා වෙන්නත් පුළුවන්. ඉතින් අමුතු සමාජයක්, අමුතු සංස්කෘතියක්, කන පිට පෙරලිච්ච රටක් ඇතුළේ ඉඳගෙන කතා කරමු අත්‍යවශ්‍ය භාණ්ඩ සහ අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ පිළිබඳව. ඔබට අත්‍යවශ්‍ය නොවන දේ මට අත්‍යවශ්‍ය දෙයක් වෙන්න පුළුවන්. මට අත්‍යවශ්‍ය නොවන දෙයක් ඔබට අත්‍යවශ්‍යම දෙයක් වෙන්න පුළුවන්. කොහොමද අපි කාලෙන් කාලෙට මේ අත්‍යවශ්‍ය සහ අත්‍යවශ්‍ය නොවන කියන දේ වර්ග කරලා දක්වන්නේ කියලා ඔබේ හෘද සාක්ෂියට අනුව බහලා බැලුවොත් ඇත්තටම ඔබට දෙන්නටත් උත්තරයක් නැති වේවි. මේ දවස්වල සමාජ මාධ්‍යයට පිවිසුනහම අපි දකිනවා හරි අපූරු විවිධාකාර පෝස්ට් වෙනවා. මොන විදිහටද කිරිපිටි ගොඩාක් වට කරගෙන කෙනෙක් ඉන්නකොට උඩින් දාලා තියෙනවා රිච් ලයිෆ් කියලා. අපි මේකට හාහා රියැක්ට් එකක් දාලා hina වෙලා ෂෙයා කරාට හිතලා බලන්න අපි හරියට මේ කරන්නේත් අර රෝමේ ගිනිගද්දි නීරෝ වීණා වායනය කරා වගේ වැඩක්. හිතට එකගව හිතලා බැලුවොත් එහෙම අඬන්න ඕනේ කාරණාවකට අවුරුදු 70ක් තිස්සේ පාලකයන් විසින් කරපු වැරද්දකට වන්දි ගෙවන જાතියක් අඬන්න ඕනේ කාරණාවකට මතු පිටින් hina වෙලා හදවතින් තව අවුරුදු ගානකට දුක් විඳින්න වෙන පසුබිමක් මත ඉඳලා තමයි අපි මේ ජීවත් වෙන්නේ. හිතලා බලන්න අපේ රටේ තියෙන ප්‍රශ්නවලට අපි උත්තර හොයන්නේ කොහොමද? මගේ හිතට වැදුණු හරි ලස්සන කතාවක් තියෙනවා. ශ්‍රී ලංකාවේ විකාශය වෙන වර්තමානයේ ටෙලිනාට් එක දෙබස් කණ්ඩක කියනවා අපි නිදානයක් උඩ ඉඳගෙන හූල්ලන જાතියක්. අපේ රටේ ගිනි කඳු නැහැ. අපේ රටේ හිම කඳු නැහැ. ඉන්නක් ඇන්නත් අපේ රටේ
ඒ දෙයින් හොඳ ඵලදාවක් ලබා ගන්න පුළුවන්. අපේ රටේ හොඳ දේශගුණයක් තියෙනවා. අපේ රටේ අඩුපාඩුවක් කියන්න කිසිම දෙයක් නැහැ. හැබැයි අපි මොකක්ද කරන්නේ? මුහුද දිහා බලාගෙන හූල්ලන જાතියක් බවට පත් වෙලා ඉවරයි. අත්‍යවශ්‍ය භාණ්ඩත් පිට රටවල් වලින් ගෙන්නන්නට පුරුදු වෙලා අපි අවුරුදු ගාණක් තිස්සේ කරපු වැරදි කන්ටිනියු කරන්න පටන්ගෙන මොකක්ද වෙලා තියෙන්නේ? අත්‍යවශ්‍ය භාණ්ඩ සහ අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ කියලා දෙකක් දෙපැත්තට බෙදාගෙන අපි කා කොටා ගන්නවා. අපි රණ්ඩු කරනවා. හිතලා බලන්න කිරිපිටි කියන මාතෘකාව අද හරියට කතා වෙනවනේ. ග්‍රෑම් 400 කිරිපිටි පැකට්ටුවක් මට මතක විදිහට රුපියල් 790ක් විදිහට මිල සටහන් වෙනවා. මගේ මතකය නිවැරදි නම්. යෝගට් එකක් රුපියල් 70ක් විදිහට, කිරි පැකට් එකක් රුපියල් 100ක් විදිහට මේ මිල ලකුණු වෙන කාලයක පාන් ගෙඩියකුත් රුපියල් 120ක් 110ක් වෙන කාලෙක. තව ටික කාලෙකින් මේ හැම දෙයක්ම සුඛෝපභෝගී භාණ්ඩ බවට පත් වෙලා පාන් ගෙඩියක් කාපු කාලයක් මතක නැහැ කියන්නේ නවනම් අපි අඬන්න දෝනේ, hina වෙන්න දෝනේ. ඔබේ හෘද සාක්ෂියෙන් ප්‍රශ්න කරන්න ඕනේ අන්නේ කාරණාවක් ගැනයි. ඉතින් තවදුරටත් නිදානයක් උඩ ඉඳගෙන හූල්ලන જાතියක් නොවීමට අපි අද ඉඳන්වත් වග බලා ගනිමු. සියලු පාලකයන්ගෙන් ඉල්ලීමක් කරන්නට කැමතියි. ඔබ මෙයටයි ක්‍රියාමාර්ග ගත යුත්තේ. එකිනෙකාට බෝලේ පාස් කරන එක නෙවෙයි මේ වෙලාවේදී අපි කරන්න ඕනි. ස්තුතියි. As we were speaking just now, in Kadawata, a 70-year-old man has passed away of waiting in a fuel queue. And Chamali, just mentioned about how we are, as people, standing in queues, standing in all of these queues, not only recently, but all our lives, we've been standing in the queue for devastation to come. And it's very sad to hear this news at the same time. And also, Chamali, thank you so much for actually bringing out the problem itself, and for making us aware of this vast problem that brings into light, that is brought to light with the current situation as well. You told us a lot of things about how if we fight within, there will be no solution at all next. Because we need to focus on the solution within, and in order to do that, we need to fight less and focus on solutions, more compromise, diplomatic compromise if I may, and focus forward on every solution. Thank you, Chamali, for mentioning these very valuable points for us. අතීතයේ සිද්ධ වෙච්ච වැරදි නිසා සැන්ඩ්‍රෝ වර්තමානයේ වෙනකොට අපි දුක් විඳිනවා. අපිට පෝලිං වල හිටගෙන ඉන්න වෙන වටපිටාවක් නිර්මාණය වෙලා. අපි වර්තමානයේ මේ එකම වැරද්ද එකම විදිහට විවිධානුරූපීව කරොත් සිදු කරොත් අනාගත පරපුරටත් අපි පෝලිම් සමාජයක් තමයි ඉදිරි කරන්නේ. අන්න එතනට අපි නැවතීමේ තිත තියන්නට අවශ්‍ය යුගයක ඇයි අපි තවදුරටත් බලාගෙන ඉන්නේ. නිදානයක් උඩ ඔබ වාඩි වෙලා ඉන්නේ. චමාලි බොහොම ස්තුතියි මේ කරුණු කාරණා ටික අපිට මතු කරලා දුන්නට. ඉන්නක් ඇන්නත් පැලවෙන පොළවක් තියෙන භූමියක ඇයි අපි අත්‍යවශ්‍යම භාණ්ඩ ටික පිටරටින් එනකම් බලාගෙන ඉන්නේ. මෙන්න මේ වගේ කරුණු කාරණාත් එක්ක අපි කතා කරමු අත්‍යවශ්‍ය භාණ්ඩ සහ අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ කියන මාතෘකාව ඔස්සේ තවදුරටත්. ඕසුර බින්දුල ඔහු සූදානම් වී ඊළඟට අපිත් එක්ක කරුණු බෙදා ගන්න. ඇමරිකානු ජනාධිපති ජෝන් F කෙනඩි එකවරක මෙහෙම ප්‍රකාශයක් කරනවා. සියලු පුරවැසියෝ පාරිභෝගිකයෝය. ආර්ථික ක්ෂේත්‍රයේ පෞද්ගලික වුවත් රාජ්‍ය වුවත් අංශ සියලු දෙනාම ගන්න තීරණ වලින් පීඩාවට පත්වන්නේ ඔවුන්ය. දැන් මේ කතාව අහද්දී ඔබට හිතෙනවා ඇති ජෝන් F කෙනඩි අවුරුදු ගානකට කලින් කියලා තියෙන්නේ මං ගැන කියලා. ඔව්. ජෝන් F කෙනඩි ඇමරිකාවේ ඉඳන් එහෙම කියපු දේ අද ලංකාවේ ඉන්න ඔබට පුදුමාකාර විදිහට වළංගු වෙනවා. ඒ මොකද මේ කතාවට මම නැගිටලා එන වෙලාව වෙනකොට ගෑස් සිලින්ඩර් එක මිල රුපියල් 4000 පැන්නුවා. එතකොට පසන්න අයියා කිව්වා වගේ හෙට අනිද්දා ගෑස් සිලින්ඩරයක් තියෙන එක වෙන්න පුළුවන් ඔබට ඔබේ දුවව හොඳ ස්වාමී පුරුෂයෙක් හොයන්න තියෙන සුදුසුකමේ විතරක් නෙමෙයි අපි මේ යන්නේ මගුල් ගෙදරක බුෆේ එක පොල් සම්බලුයි වතුයි වෙන්න පුළුවන් කාලයක් දිහාවට. ඇත්තටම ප්‍රශ්න ටික අපි ඉදිරියේ පේනවා. විසඳුමත් අපි ඉදිරියේ පේනවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඒ විසඳුම දිහාවට යන්න ඔබ අදටත් මැලි වෙන එක. ඔබට මම මෙහෙම තේරුම් කරලා දෙන්නම් මේ අපි හැමෝම කියපු ව්‍යවසායකත්වය, නිෂ්පාදනය මේ හැමදේම අපිට මේ තරම් වැදගත් වෙන්නේ ඇයි කියලා. ඔබ හිතන්න එක අඹ ගෙඩියක් තියෙනවා. මේ අඹ ගෙඩිය ගන්න මං ළඟ රුපියල් 20ක් තියෙනවා.
එතකොට මේ අඹ ගෙඩිය ඒ රුපියල් 20 දීලා මට ගන්න පුළුවන්. හැබැයි මේ රට ටික ටික ඉස්සරහට යනකොට රටේ මුදල් අච්චු ගහන එක වැඩි වෙනවා. මේකත් එක්ක අඹ ගෙඩි නිෂ්පාදනය නොවන තැනක එක අඹ ගෙඩියට රුපියල් 20.5ක් අච්චු ගහනවා. අන්න එතකොට ඒ අඹ ගෙඩියම අර 20.5ක් ගන්න තරංගකාරීත්වය නිර්මාණය වෙනවා. දැන් අඹ ගෙඩියක මිල රුපියල් 100 දක්වා වැඩි වෙන්න පුළුවන්. හැබැයි ඔබ හිතන්න ඒ එක අඹ ගෙඩිය වෙනුවට ඔබ අඹ ගෙඩි 5ක් නිෂ්පාදනය කරොත් අර 20.5ට ඔබට ගන්න අඹ ගෙඩි 5ක් තියෙනවා. එතකොට රටේ ප්‍රශ්නය තියෙන්නේ මුදල් නිතරම අච්චු ගහනවා. හැබැයි ඒකට හරියන්න නිෂ්පාදන ආර්ථිකයක් රට ඇතුලේ නැහැ. මේක ඔබ අවුරුදු 74ක් තිස්සේ පාලකයන්ට බැන්නනේ. දැන් අපි ඒක නවත්තමු. පාලකයන්ට බණින එක නවත්තලා ඔබට මතකද ඔබ කොවිඩ් කාලේ ගෙවල් ඇතුළට වෙලා කොහොමද අත්‍යවශ්‍ය දේවල් ඔබම නිර්මාණය කරගත්තේ කියලා. ඔව් අපි ආපහු එතනට යන්න ඕනේ. අපි හැමෝම මේ නිෂ්පාදනය කියන දේ gederin පටන් ගන්න ඕනේ. ඔබ මම මේ හැම කෙනෙක්ම මේ වෙච්ච දෙයට වග කියන්න ඕනේ වගේම මෙතනින් ගොඩ එන්න අඩිය තියන්නත් ඕනේ. මේ හැම දෙයකටම හේතුව මේ රට හදන්න බෑයි කියලා අපි හිතේ ඇඳගෙන ඉන්න චිත්‍රය. ඒ චිත්‍රයෙන් එළියට නිකන් මේ රට හදන්නම බෑ. හැබැයි ඔබ එකෙන් එළියට ආපු දවසට අපි ඔක්කොම එකතු වෙච්ච දවසට අර එක අඹ ගෙඩිය වෙනුවට අඹ ගෙඩි 5ක් හදපු දවසට අපිට මේ රට හදන්න පුළුවන්. වසංගතයේ නිමා වෙලා වසන්තයේ එනකම් බලාගෙන හිටපු අපිට අන්තිමට සිද්ධ වෙලා තියෙන්නේ අත්‍යවශ්‍ය වෙන භාණ්ඩ ටිකවත් නැතුව පෝලිං වලට වෙලා හිටගෙන ඉන්න. බොහොම ස්තුතියි ඔසුර මේ කරුණු ටික අපිත් එක්ක බෙදා හදා ගත්තට අපිට ප්‍රශ්නය පැහැදිලි විසඳුම් ටිකත් පැහැදිලි. ඒ වසංගත සමයේදී අපි ගැන විතරක් නෙවෙයි අපේ අසල්වැසියා ගැනත් මුළු මහත් රට ලෝකය ගැනත් හිතලා අපේ වියදම් ටික සීමා කරගෙන අවශ්‍යතාවයන් ටික සීමා කරගෙන බොහොම සකසුරුවමින් ජීවත් වෙන්න පුරුදු වුණා. ඇයි ඒ සකසුරුවම කියන සංකල්පය නැවත වරක් මේ වර්තමානයට අපේ ජීවිතයට අරගෙන එන්නට බැරි. ඒ තුළ අපිට රටක් විදිහට ආර්ථිකය අතින් දියුණු ඒ වගේම ලෝකයට ණය නැති රටක් විදිහට ජීවත් වෙන්නට හැකි වෙයි. ඒට අවශ්‍ය මූලික අඩිතාලම යොදන්නට ඕනේ පාලකීන් වෙන ඔවුන් නෙවෙයි මේ සාමාන්‍ය පුරවැසියන් වෙන අපි. අපි අපේ ගෙදරින් පටන් ගමු. එවිට අපිට පුළුවන් වෙයි රටටත් හයියක් වෙන්න. සෙන්ට්‍රල්. Definitely, Hirana. Back in the lockdown days of COVID-19, we were all minimalistic. We had to become minimalistic. And it seems so that humans always go into the proper solution when they have no choice at all. And that being said, currently we do have choices, but we still are not cornered into one place. I think that may be the problem that we have right now. But nevertheless, don't wait until you are cornered is the solution that he told you all. Please live minimalistic and try to go back into that state we were. Be minimalistic and use it as an advantage for your life to combat what is happening right now. And start these small practices, these small habits from your home itself. Thank you very much for those beautiful comments, Osuro. And we will now go into our next speaker, the final speaker of this round, Sakpo Disanayaka. ආදි කල්පිත පන්ති විරහිත සමාජයකදී මිනිසාට තිබ්බ මූලික අවශ්‍යතාවයන් තමයි ආහාර, ඇඳුම් පැළඳුම්, නිවාස. නමුත් මේ ගෝලීයකරණයත් එක්ක අපිට විවිධාකාරයේ අවශ්‍යතාවයන්, විවිධාකාරී උවමනාවන් මතුවෙනවා. බර්ගස් කියන සමාජ විශ්ලේෂකයා විසින් ඉදිරිපත් කරන ලද කොන්සෙන්ට්‍රික් සෝන් මොඩල් එක අනුව ඔහු ආර්ථික කලාප කීපයකට බෙදනවා. සෙන්ට්‍රල් බිස්නස් දිස්ත්‍රික්ට් එක, ඒ වගේම කමියුටර් සෝන් එක, ඒ වගේම ට්‍රාන්සිෂන් සෝන් එක. මේ සෝන්ස් වල ජීවත් වෙන්නේ අඩු ආදායම් ලාභීන් වෙන්න පුළුවන්, වැඩි ආදායම් ලාභීන් වෙන්න පුළුවන්, ධනපති පන්ති අය වෙන්න පුළුවන්, මධ්‍යම පාන්තිකයන් වෙන්න පුළුවන්. ඔවුන්ට තියෙන අවශ්‍යතා විවිධාකාරයි කියලා ඔහුගේ සමාජ න්‍යාය තුලින් ඔහු ප්‍රත්‍යක්ෂ කොට තිබෙනවා. ඉතින් දැන් ලංකාවේ ඇති වෙලා තියෙන තත්ත්වය අනුව කැසට් ගහනවා වගේ ගැසට් නිකුත් කිරීම තුලින් භාණ්ඩ 367කට සීමාවන් පනවලා තියෙනවා. ඒවා අත්‍යවශ්‍ය භාණ්ඩ සහ මේවා අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ කියලා. ඇත්තරම මේක සාධාරණද? මගේ මතය අනුව සහ මේ ගෝලීය දර්ශක අනුව මේ ඇත්තටම මිනිසාගේ මූලික අවශ්‍යතා
මිනිසාගේ මූලික අයිතිවාසිකම් උල්ලංඝනය කිරීමක් වශයෙන්ුයි මම දකින්නේ. ඔබට තියෙන සමාජ වටපිටාව අනුව, ඔබට තියෙන ආර්ථික මට්ටම අනුව, ඔබට කැමති ඇඳුමක් ගන්න බැරි නම්, ඔබට කැමති ලැප්ටොප් එකක් ගන්න බැරි නම්, ඔබට කැමති නිමි ඇඳුමක් ගන්න බැරි නම්, ඔබට කැමති විදිහට ජීවත් වෙන්න බැරි නම්, වාහනයක් ගන්න බැරි නම්, මොකද්ද රටක තියෙන ප්‍රගමනය? අපි කොහොමද ඉස්සරහට යන්නේ? අපි ඇත්තටම මේ දේවල් ගැන කතා කරන්නේ විවිධ ආර්ථික මට්ටම් තියෙනවා කියලා අපි කතා කරන්න අකමැති. නමුත් ඇත්ත දේ තමයි විවිධ පුද්ගලයන් භාවිතා කරන්නේ විවිධ භාණ්ඩ. අනුරාධපුරේ ජීවත් වෙන ගොවියාට ලැප්ටොප් හරි ගණකයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔහුට අවශ්‍ය වෙන්නේ පොහොර. කාබනික වේවා රසායනික වේවා ඔහුට අවශ්‍ය වෙන්නේ පොහොර. නමුත් කොළඹ හතේ ජීවත් වෙන මිනිසෙට අවශ්‍ය වෙන්නේ මොනවද? වාහන, ඇඳුම් පැළඳුම් මේ දේවල්. ඉතින් අපිට මේ මිනිස්සුන්ව වෙනස් කරනවට වඩා අපිට ඇත්තටම කරන්න පුළුවන් මේ ආර්ථිකේ නගා සිටවන්න ඔවුන්ට උවමනා ආකාරයට ජීවත් වෙන්න ආර්ථිකයක් සලසා දීම මේ ආණ්ඩුවෙත් සමස්ත සමාජයේත් මේ පාලක පන්තියේ නිලධාරීන් බලධාරීන් මේ සියලු දෙනාගේ වගකීම. ඉතින් මේ වලට ඇත්තටම විසඳුම් තියෙනවා. ඔසුර සහෝදරයා කිව්වා මේ වලට විසඳුම් තියෙනවා කියලා. ඇත්තටම අපි මේ විසඳුම් දකිනවා. ආදේශක භාණ්ඩ හඳුන්වා දීම. මේ එක රැයින් මේ ගැසට් නිකුත් කිරීම තුලින් කොහොමද මේ ආදේශක භාණ්ඩයක් හරි ප්‍රවර්ධනය කරන්නේ? අපි මේ ඔන්ටර්ප්‍රනර්ස්ලා බිහි කරනවා කියලා කියනවා. ඇත්තට මේ ඔන්ටර්ප්‍රනර්ස්ලා බිහි කරන්නේ කොහොමද මේ ආර්ථික මට්ටම අනුව? ඉතින් මේ වලට විසඳුම් ලබා දීමට අවශ්‍යයි. ඒ වගේම අපි ගත්තොත් මැලේසියාවට පුළුවන් නම් ගඳ ගහන දූරියන් ගෙඩියක් මාකට් කරන්න ඔවුන්ගේ විවිධාකාරයෙන් ප්‍රොඩක්ට්ස් දාලා ඇයි අපිට බැරි අපේ රටේ තියෙන තැඹිලි ගෙඩිය මාකට් කරන්න? ඇයි අපිට බැරි මේ නිෂ්පාදන ආර්ථිකය ගොඩනගා ගන්න? ඔන්න ඕක තමයි අපේ තියෙන වැරද්ද. ඒ වගේම අපි අහලා තියෙනවා great expectation. මේ great expectation එකට මිනිස්සුන්ව ගෙනියන්න ඔවුන්ගේ ආකල්ප සංවර්ධනය වෙන්න ඕනේ. මේ අධ්‍යාපන රටාව තුලින් තමයි මේ දේවල් සිද්ධ වෙන්න ඕනේ. ඒ වගේම සරල දිවි පැවැත්මක් ගැන අපි හැම වෙලෙම කතා කරනවා. මේ සරල දිවි පැවැත්ම සිදු කිරීමට නම් අපිට ඊට අත්‍යවශ්‍ය සාධක සියලු දේවල් සපයන්න ඕනේ. අපිට මේ දේවල් කියලා දෙන්න ඕනේ. කොහොමද මේ අධ්‍යාපනයෙන් කියලා දෙන්න ඕනේ? කොහොමද සරල දිවි පැවැත්මක් ගත කරන්නේ? අපිට මේවා තමයි අත්‍යවශ්‍ය වෙන්නේ. ඉතින් අනවශ්‍ය දේවල් ප්‍රතික්ෂේප කරන්නට පොඩි ළමයාගේ ඉඳන් හුරු කිරීම තුලින් අපිට මේ රට ගොඩනගා ගන්න පුළුවන්. ඒ වගේම මම ඔබ සියලු දෙනාටම ප්‍රාර්ථනා කරනවා ඔබේ සියලු දේට වග කියන පාලකයන් බිහි වෙන රටක් බිහි වේවායි කියලා නැවත වතාවක් ප්‍රාර්ථනා කරමින් මගේ කතාව අවසන් කරනවා. Thank you very much, Sagbo, for bringing us a light of this topic that we did not see earlier at the end. Thank you for showing us the problem stronger. Thank you also for showing us once again how a local producer-based economy is the solution for the problems, for many of the problems that we are going through right now. He also does not fail to mention how we need to change the economy, and rather we need to change the economy and the surrounding to facilitate the needs of the consumers, of the people and the general public, and not make sure that the people start changing first. If the surrounding change, I believe that's what Sagbo tried to tell all of us, then the people can also and definitely will strive for change. Thank you, Sagbo, for those beautiful remarks on the topic. Oh. ඇත්තටම සෙන්ට්‍ර මේ ශ්‍රී ලංකාව වගේ රටක විවිධ විදිහ ආර්ථික මට්ටම් වල ජීවත් වෙන පුද්ගලයන් ඉන්නවා, පුරවැසියන් ඉන්නවා. ඒ වගේ වටපිටාවක මට අත්‍යවශ්‍යම වෙන දේ ඔබට අත්‍යවශ්‍ය නොවෙන්නට පුළුවන්. ඔබට අත්‍යවශ්‍ය නොවන දේ මට අත්‍යවශ්‍ය වෙන්නට පුළුවන්. මේක හරියට දෙපැත්තක්ම අසමබර තරාදියක් වගේ. මෙන්න මේ සංකල්පය උඩ අත්‍යවශ්‍ය භාණ්ඩ එහෙම නැත්නම් අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ කියලා අපි ගෙනෙන සංකල්පය තුළ මේක පුද්ගලානුබද්ධයි කියලා අපි මුලදිම කිව්වේ අන්න ඒ නිසා. අන්න ඒ වගේ වටපිටාවක් තුළ ඇයි අපිට දේශීය නිෂ්පාදන ටික වැඩි දියුණු කරන්නට හැකියාවක් නැත්තේ? අපිට අපේ රටට අවශ්‍ය සම්පත් ටිකත් නිර්මාණය කරගෙන එතනින් එහාට ගිහිලා පිට රටටත් අපේ දේවල් අරගෙන යන තරමට ආර්ථික දැක්මක් නිර්මාණය කරගන්නට පුළුවන් නම් ඇත්තටම මේ රට ඇතුලේ තියෙන ප්‍රශ්න ටික निराකරණය කරගෙන ශ්‍රී ලංකාවෙන් බඩු එනකන් පිට රටවල ජනතාව බලන් ඉන්න තත්වයකටත් සුබ සිහින දකින්නට අන්න ඒ වගේ වටපිටාවක් නිර්මාණය කරගන්නටත් හැකියාව ලැබෙයි. අපි මේ පිළිබඳව කතා කරපු සංවාද වටේදී ඊට කලින් මේ කෙටි විරාමයක් ලබා ගමු.
And after that short commercial break, you are now back with your favorite show, Seethala Eethala, where we're discussing an important topic. Now, something very interesting that we left off at with Sagbo's, I would say, speech was that he told this මේ topic Sagbo කිව්වා තැඹිලි ගෙඩිය අපිට මාකට් කරගන්න බැරි වුණ රටක තමයි අපි ඉන්නේ කියලා. But it's very ironic because we have currently issued many ලංකාවේ ඉන්න ඩ්‍රග් ලෝඩ්ස්ලාගේ wanted posters issue කරලා තියෙනවා for Interpol. හැබැයි අපිට තැඹිලි ගෙඩිය මාකට් කරගන්න බැරි වුණා. ඉතින් ඒකත් එක්ක මම අහන්න කැමති ප්‍රශ්නයක් දැන් Sagbo, you actually said something very important. You said we should focus on the economy and then the people will follow. But then at the same time, I think some of you like Chenuli and everyone else mentioned that we should focus on bringing the change from our homes at the same time. I think කොතනින්ද මේ වෙනස පටන් ගන්නෙ? ආර්ථිකයේ ඉහළින්ද නැත්නම් අපේ මොකද අපි මිනිස්සු හැටියට එතනින්ද පටන් ගන්නෙ? ඇත්තටම මේ සැන්ඩ්‍රෝ අහපු ප්‍රශ්නයත් එක්ක මට ඔකට තියෙන දෙන්න තියෙන උත්තරේ දැන් අපි බලධාරීන් විදිහට ඉහළ දේශපාලකයනුත් ඒ වගේම ජනතාව විදිහට අපිත් මේ ආර්ථිකයේ සම්බන්ධයෙන් අපි තීරණ ගැනීමේදී ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. නිවසෙන් ඒ දේ පටන් ගන්න අපිට පුළුවන්. ඒක තමයි අපිට තියෙන ලේසිම සොලියුෂන් එක. ඒ වගේම එහෙම කියලා විතරක් අපිට සෑහීමකටපත් වෙන්න බෑ. මෙතනින් එහාට ලොකු ඉකොනොමි අපි නොදකින ලොකු ඉකොනොමි එකක් මේ ලංකාවේ තියෙනවා. බිලියන්ස් ගණන් වලින් තමයි අපිට නිවසෙන් සේව් කරන්න පුළුවන් වෙන්නේ රුපියල් ගාණක් වෙන්න පුළුවන්. හැබැයි ලංකාවේ මේ ඉකොනොමි එකෙන් බිලියන්ස් ගාණක් අපතේ යන්නට අවස්ථාවක් තියෙනවා. මම හිතනවා පසන් අයියට ඒ පිළිබඳව හොඳ විශ්ලේෂණයක් ලබා දීමට හැකියාවක් තියෙනවා කියලා. මම හිතන්නේ ඇතරම දැන් මේ අපි ගොඩක් කලාවට ඉකොනොමි එකේ ගන්නේ ෂෝට් ටර්ම් ඩිසිෂන්ස්. දැන් මේ වෙලාවේ 1 බිලියන්ස් ඩොලර්ස් අපි ඉන්දියාව වලින් ගෙනාවා. ඒක ඇති අපිට සිංහල අවුරුද්ද වෙනකන් ගොඩ ගා ගන්න මේ තියෙන ක්‍රයිසිස් එක ෂෝටේජ් එක මේවා කරගන්න. ඒතර අපි ගොඩක් මේ අවුරුදු 70 දී ඔයගොල්ලෝ හැමෝම මේ කතා කරන්නේ අපි කරේ ප්‍රශ්නයක් ආවා මිනිස්සුන්ට සතුටු වෙන විසඳුමක් විදිහට මොකක් හරි తాවකාලික සොලියුෂන් එකක් ගත්ත එක. ඒක හරිම ජනප්‍රිය තීරණයක් වෙනවා. ඒ කාලෙට ඒගොල්ලෝ සතුටු වෙනවා. හැබැයි ජනප්‍රිය නොවන තීරණයක් තමයි මේ අද තියෙන පේන් එක අනාගත පරම්පරාවට ගෙනියන්න නැති වෙන්න නම් අපි අනිවාර්යයෙන්ම ප්‍රොඩක්ෂන් ඉකොනොමි එකක් හදන්න ඕන. අපිට තියෙනවද ප්‍රීමියම් බ්‍රෑන්ඩ්ස්? නැහැ. අපි දන්නවා සවුත් කොරියා වලට බ්‍රෑන්ඩ්ස් තියෙනවා, හයි හොන්ඩායි තියෙනවා. හරි සමහර වෙලාවට Facebook වලින් USA වල one man කෙනෙක් මුළු ඉකොනොමි එකේම considerable load එකක් මේ රන් කරනවා. ජපාන් වල Toyota කම්පැනි එක ලංකාවට වඩා 8 ගුණයක් විතර වැඩි ඉන්කම් එකක් earn කරනවා. එතකොට අපිට පැහැදිලිව පේනවා අපි ගාව බ්‍රෑන්ඩ්ස් නැහැ. අපි ගාව බ්‍රෑන්ඩ්ස් තියෙන නම් අපිට තියෙන ඕන ඉනෝවේෂන් ඉකොනොමි එකක්. ඉනෝවේෂන් ඉකොනොමි එකක් හැදෙන්න නම් අපිට තියෙන ඕන අඩුම ගානේ efficiency ඉකොනොමි එකක්. efficiency ඉකොනොමි එකක් නෙමෙයි අපි ඉන්නේ factor ඉකොනොමි එක. ඒ කියන්නේ අපි මේ තියෙන production factors වලින් මොනවා හරි දෙයක් produce කරන එක තමයි කරන්නේ. ඒ නිසා we want not the temporary palasters, we want a permanent solution. So we want production economy. That's the thing. Exactly. අනිත් එක තමයි දැන් අර කිව්වා වගේ සැන්ඩ්‍රෝ ප්‍රශ්නයත් එක්කම අපි දැන් කතා කරා වගේම සග්බෝ අය කතා කළා වගේ කතා කරන්නේ අපි අර ඉකොනොමි එක ගැන ફોකස් කරන්න ඕනේ. දැන් අපි සමහර කට්ටිය කතා කළා පුද්ගලයන් පිළිබඳ පුද්ගලයන්ගේ ඇටිටියුඩ් එක මානසිකත්වය පිළිබඳව හිතන්න ඕනේ. මොකද ඇත්තරම ඉහළ පාන්ති කියන්නේ ඉහළ පුටුවෙත් ඉන්නේ පුද්ගලයෙක්. ඔහු තේරුම් ගන්න ඕනේ දෙයක් තමයි අනේ මගේ සහෝදරයා මගේ ඥාතිය නේද මේ ඉන්නේ කියලා. ඔහුට බලයක් තියෙනවා. ඒ බලෙන් තමන්ගේ ඥාතිය දෝ කරන්න පුළුවන්. නමුත් ඒ හැම දිනම රිලේට් වෙනවා. එතකොට මේ concept එක අපි වෙනම ගත්තොත් අර කිව්වාගේ පසන්නයි කිව්වාගේ 1 බිලියන් ලෝන් එකක් අරගෙන ඒ අවුරුද්ද වෙනකන් කන කෑමට වැඩිය ඒ 1 බිලියන් ලෝන් එක අරගෙන එක්ස්ටෙන්ඩ් කරගෙන ඒ අතරතුරේ අපි සොලියුෂන් හෙව්වනම් මොකද වෙන්නේ? අපි අලුත් දේවල් මෙතන ප්‍රොඩක්ෂන් එකක් වැඩි කරලා පසනයි කිව්වාගේ ප්‍රොඩක්ෂන් එකක් වැඩි කරලා ඒකට අවස්ථාවක් දීලා පුද්ගලයන් ඉස්සර නෑ එහෙම නෙමෙයිනේ කලේ. ඒක නෙමෙයි මේ ණය බර වැඩි වෙලා තියෙන්නේ. අවුරුදු ගාණක් තිස්සේ කරන්නේ ලෝන් එකක් ගන්නවා එතන සොලියුෂන් එකක් වන්නේ අවුරුද්ද කනවා ආපහු ඊළඟ අවුරුද්දට එනවා. ওই විදිහටම අපි පුරුදු වුණා. අපි පුරුදු වෙන જાතියක්. ඒක තමයි ඉන්දියාවේ අර ලයිසන්ස් රාජ් කියලා ක්‍රමයක් පැවතුණානේ 1947 ඉඳලා 1990 වෙනකම්. ඉතින් ඒ ක්‍රමෙදි තුනේ ඔය වගේ ලයිසන්ස් ක්‍රමයට තමයි භාණ්ඩ නිකුත් කිරීම සිදුුනේ මේ දැන් ලංකාවේදී සිදුවෙන ක්‍රමය වගේ. ඉතින් ඒකෙදි වෙන්නේ වෙළඳපොළ ඒකාධිකාරයක් බිහිවීම. එතකොට Tamanට කැමති කට්ටියට පර්මිට්ස් නිකුත් කරන්න පුළුවන්. ඒක ඇත්තටම ජනතාවට වඩාත්ම බලපාන සාධකයක්. අනික මේ පොයින්ට් එකේදී මම කියන්න ඕනේ දැන් මේ වෙලාව මාර ලොකු අවස්ථාවක් මේ ප්‍රොඩක්ෂන් ඉකොනොමි එක බූස්ට් කරන්න. මොකද කිරිපිටි එකක් ආනයනික කිරිපිටි එකක් 2008 විකිනෙද්දී 1 කිලෝග්‍රෑම් අපිට ලෝකල් ප්‍රොඩක්ෂන් එකේ ප්‍රයිස් එක එහෙම යන්නේ නැහැ. මොකද ලෝක වෙළඳපොලේ මිල වැඩි වෙන එක ලංකාවේ දේශීය නිෂ්පාදකයට බලපානවා කියලා කියන්න බෑ.
ඒ විනිමය අනුපාතයේ එහෙම යන්නේක රුපියල පාවිනයක ලංකාවේ දේශීය නිෂ්පාදකයට බලපානවා කියන්න බෑ. ඒ කියන්නේ රුපියල් 700ක විතර වාසියක් දේශීය නිෂ්පාදකයට දීලා තියෙනවා. එතකොට ලංකාවේ ආණ්ඩුව මේක වෙලාවේ ක්‍රියාත්මක වෙන්න ඕන මිනිස්සු කරනකම් බලන් ඉන්නේ නැතුව ඒකට රාජ්‍ය යාන්ත්‍රණයක් ගෙනල්ලා දේශීය නිෂ්පාදකයව දිරිදීමනා වගේ හරි දීලා පොසිටිව් මයින්ඩ්සෙට් එකකින් ඩෙවලොප් කරලා ගන්න. ඒකට පළවෙනි පියවර තියන්න ඕන ගවර්න්මන්ට් එක. දවුකත් එක්කනේ රටේ බාණ්ඩ හිඟේ වගේ දේවල් ඇති වෙන්නේ. මොකද නැවෙන් ඇවිල්ලා නැවෙන් නිකුත් කරන්නේ නැහැ එළියට බාණ්ඩ ටික රටේ කිරිපිටි මිල ඉහළ යනකම්. එතකොට දැනට තියෙන වෙළඳ මොකද කරන්නේ? තියෙන කිරිපිටි වල ටික හංගනවා. මොකද අර ගත්ත කිරිපිටි ගත්ත මිලට වඩා වැඩි මිලකට විකුණ ගන්න පුළුවන් වෙන එකට. හැබැයි දැන් මෙහෙම බලද්දි අපිට හිතෙනවානේ මේ නීතියක්වත් රටේ නැද්ද කියලා. හැබැයි ඇත්තටම රටේ පාරිභෝගික සේවා අධිකාරියත් එක්ක මේ නීති තියෙනවා. ඒකේ 14 වෙනි වගන්තියෙන් තමයි අපි තීරණය කරන්නේ අමාත්‍යවරයාට පුළුවන් මේ භාණ්ඩය අත්‍යවශ්‍ය භාණ්ඩයක්ද නැති භාණ්ඩයක්ද කියලා තීරණය කරන්න. දැන් ඔය දේවල් එක්ක සක්බෝ කිව්වා වගේ අපි අර ඉකොනොමි එකෙන් මේක තීරණය කරන තැනකට එනකොට ප්‍රශ්නේ වෙන්නේ ඒ අධිකාරියන්ට පුළුවන් වෙනවා රටේ මිනිස්සුන්ගේ අවශ්‍යතාවයන් තීරණය කරන්න. හැබැයි මේක මිනිස්සු අතරින් පටන් ගන්නකොට මිනිස්සුන්ට පුළුවන් අපිට අවශ්‍ය දේ මොකද්ද අපිට අවශ්‍ය නැති දේ මොකද්ද කියන එක තීරණය කරන්න. එතකොට මේක අර හරි බැලන්ස් යන්න ඕනි සිස්ටම් එකක්. අධිකාරිය මිනිස්සුන්ව තේරුම් ගන්න ඕනේ. මිනිස්සු අධිකාරියත් එක්ක මේ නිෂ්පාදන ක්‍රමයත් එක්ක වැඩ කරන්න ඕනේ. ඉතින් රටේ මේ කියන බැලන්ස් එක සහ අන්‍යෝන්‍ය අවබෝධය නැත්තම් හැමදාමත් අපිට මේ කතා බහ කර තමයි ඉන්න වෙන්නේ. මම තව අදහසක් එකතු කරන්න කැමතියි. මේ අපේ රටේ මිනිස්සු මම කලින් කතාවෙදිත් කිව්වා හරි දක්ෂයි බෝලේ පාස් කරන්න. අපේ රටේ මිනිස්සු ඇත්තටම හරි කුහකයි. හිතලා බලන්න පහුගිය දවස්වල සිමෙන්ති අර්බුදයක් නිර්මාණය වුණා. සිමෙන්ති හිගකමක් ඇති වුණා. හැබැයි හાર્ඩ්වෙයාර් එකකට ගිහිල්ලා සිමෙන්ති කොටයක් ගන්න. අර දුප්පත් අහිංසක මිනිස්සයා ගේ හදාගන්න සිමෙන්ති කොටයක් ගන්න හදි හાર્ඩ්වෙයාර් එකේ මිනිස්සයා මොකක්ද කියන්නේ? සිමෙන්ති ටොන් ගාණක් හංගගෙන කියනවා වැලි කියුබ් එකක් ගත්තොත් විතරක් ඔයාට සිමෙන්ති කොට්ට දෙකක් දෙන්න. එහෙම නැත්නම් අපි සිමෙන්ති එළියට දෙන්නේ නැහැ. මොකක්ද කියන්නේ අපේ රටේ මිනිස්සයම තමයි අපේ රටේ මිනිස්සුන්ට කපන්නේ. ඇත්තටම එහෙම සමාජයක ඉඳන්ද අපි මේ දේශපාලඥයන්ටම මේ දෝෂාරෝපණ එල්ල කර අපි රටක සංවර්ධනයක් ගැන ආසියාවේ ආචාර්යයක් ගැන කාලයක් කතා කරා. සෞභාග්‍ය දැක්මක් ගැන කතා කරා. අපි කාලෙන් කාලයට එක ලස්සන පාටත් එක්ක මිනිස්සුන්ගේ ඔළුවලට පුරවන සුරංගනාලෝක මේ හීනමාන දකින්න අපි උත්සාහ කරන්නේ හැම වෙලාවකදීම කොතනින්ද කියන ප්‍රශ්නෙට ඔබ ඔබේ හිතින් උත්තර බැලුවොත් අපිට ඇත්තටම අපි ගැන ලැජ්ජ හිතෙන්න වෙයි. රටේ තියෙන ආර්ථික තත්ත්වය හමුවේ අපේ මනුස්සකම් පවා අමතක වෙලාද කියලා ඇත්තටම අපිට හිතෙනවා මේ කතා බහත් එක්ක අවසාන වශයෙන් මේ තරුණ තරුණීන් 6 දෙනා කතා බහ කරපු දේවල් එක්ක අවසාන වශයෙන් කාලයට ඉඩ දෙමින් මට සිද්ධ වෙනවා අවසාන නිගමනයන් 7 එක්ක එකතු වෙන්න ලහන්. බලධාරීන්ට දෙන්න සොලියුෂන් එක තමයි කන්ට්‍රෝල් කරන එක කරන්න නමුත් නවත්තන්න එපා. මොකද අවශ්‍යතාවයන් කියන දේවල් වෙනස් වෙනවා කියන එකට. ඊට පස්සේ පුද්ගලයින්ට අපේ සමාජයේ ඉන්න යෞවනයන්ට කියන්න තියෙන්නේ පුළුවන් තරම් Tamanට අත්‍යවශ්‍ය භාණ්ඩ පමණක් පරිභෝජනය කරන්න. අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ පොඩ්ඩක් අපි අඩු කරමු. මොකද තව කෙනෙක්ට ඒක අත්‍යවශ්‍ය විය හැකියි. අද තියෙන ප්‍රශ්නවලට අත්‍යවශ්‍ය භාණ්ඩ හිගේට මිලේ ඉහළන එකට ෂෝට් කට් විසඳුම් අපිට නැහැ. තියෙන්නේ නිෂ්පාදන ආර්ථිකයක් හදන එක විතරයි. අපි දන්නවා ඉකොනොමික් ට්‍රාන්ස්ෆෝමේෂන් එකක පියවර 3ක් තියෙනවා. මුලින්ම තියෙන ෆැක්ට් ඉකොනොමි එකක්, ඒක ඊට පස්සේ එෆිෂන්සි ඉකොනොමි එකක් කරන්න පුළුවන්, ඊට පස්සේ ඒක ඉනෝවේෂන් ඉකොනොමි එකක් කරන්න පුළුවන්. අපි ඉන්නේ ෆැක්ට් ඉකොනොමි ලෙවල් එකක තියෙන සම්පත් වලින් මොනවා හරි ප්‍රොඩියුස් කරන එක. හැබැයි අපි එෆිෂන්සි ඉකොනොමි එකක් බවට පත් කරන්න ඕන. ඒ කියන්නේ අපේ තියෙන අන්එම්ප්ලොයිමන්ට් එක අඩුයි. නමුත් අපේ ප්‍රොඩක්ටිවිටි එක, ලේබරර්ස්ලගේ ප්‍රොඩක්ටිවිටි එක බොහොම අඩුයි. අපි ඒකත් එක්කම ඉකොනොමි පැත්ත වගේම අපි අපේ ආකල්ප සංවර්ධනය කරගන්න ඕනේ. තරුණයන් විදිහට අපි සමාජයට දෙන්න ඕනේ අපේ ආකල්ප සංවර්ධනයත් එක්ක තමයි අපිට පුළුවන් මේ ඉකොනොමික් ක්‍රයිසිස් එකෙන් ගොඩට එන්න. මොකද ආණ්ඩුව ඒ පැත්තෙන් මේ දේවල් කරාට අපි අපේ පැත්තෙන් අපේ වගකීම් ඉටු කරන්න පොරොන්දු වෙන්න ඕනේ. අපි අපේ මම කලින් කතා කරා වගේ මිනිමලිස්ට් ලයිෆ් එකක් ගත කරන්න අපිට අවශ්‍යම දේ නුවණින් බුද්ධිමත් පාරිභෝගික විදිහට තෝරගන්න අපි පුරුදු වෙන්න ඕනේ. රටේ ආර්ථිකය ගැන කතා කරද්දී පිට රටවල් වලින් දේවල් එනකම් බලන් ඉන්න නැතුව අපි අපේ නිෂ්පාදනයන්ට ඉඩ ප්‍රස්තාව හදලා දෙමු. තාක්ෂණයේ පැත්තෙන් හිතනවා නම් ගේම් ගහන වෙලාවෙන් ඔයාට ගේම් එකක් හදන්න කාලය යොමු කරලා අපේ රටට ඩොලර් ගේන්න පුළුවන් නම් රට තුළ තියෙන මේ හැම ප්‍රශ්නයකටම විසඳුම් ඔයාට හොයාගන්න පහසු වේවි. ඉතින් පුංචි තැනින් පටන් ගමු. අපි දේශපාලඥයන්ට බයින එක නවත්තන්න කියලා මට ඔබට කියන්න බෑ. අපිට කිසි කෙනෙක්ට මේ වැරද්ද පටවන්න බෑ. මනුස්සයෝ විදිහට අපි පොඩි තැනින් පටන්ගෙන මේ දෙයට විසඳුම් හොයන්න පටන් ගමු.
ශ්‍රී ලාංකිකයෝ කියන්නේ හැමදාමත් අලුතෙන් හිතලා අලුතෙන් කරපු දේවල් කරපු ජාතියක්. හැබැයි අද වෙනකොට මේ ඔක්කොම ප්‍රශ්න එක ඔබට ඒ අලුතෙන් හිතනවා කියන කොටස අමතක වෙලා තියෙන්න පුළුවන්. ඔව්. ආහාර ගැන, වතුර ගැන මේ දේවල් ගැන කතා කරන එක හරි සංවේදී. ප්‍රංශ විප්ලවය ඇති වෙන්නේ මාරි ඇන්ටොනයිට් පාන් නැත්තම් කේක් කාපල්ලා කියන තැනින්. හැබැයි අපි පටන් ගන්න ඕනේ අලුතෙන් දේවල් හිතන අත්‍යවශ්‍යතාවයන් අපිම නිර්මාණය කරන අලුත් විප්ලවයක්. ඒක අපි නිර්මාණය කරමු. අපිට කැමති විදිහට ජීවත් වෙන්න පුළුවන් විදිහට කැමති දේවල් පරිහරණය කරන්න පුළුවන් වෙන ආර්ථිකයක් නිර්මාණය කිරීම අපි බලධාරීන්ගෙන් අපේක්ෂා කරනවා. ඒ වගේම අපි ජනතාව විදිහට අපිට අත්‍යවශ්‍ය භාණ්ඩ පමණක් පාවිච්චි කිරීම මේ අවස්ථාවේදී සිදු කිරීම යෝග්‍යයි කියලා මම කල්පනා කරනවා. ඒ වගේම අපිට නිෂ්පාදන ආර්ථිකයකට යන්න පුළුවන් නම් ඒක තමයි අපිට තියෙන ලොකුම ශක්තිය. තව අවුරුදු ගණනාවක්, තව ජෙනරේෂන් ගණනාවකට තමන් කැමති දේ, තමන් ආස දේ සිදු කිරීමට හැකි ආර්ථිකයක් බිහි කරන්න පුළුවන් වෙන එක. අත්‍යවශ්‍ය සහ අත්‍යවශ්‍ය නොවන කියලා කොටස් දෙකකට බෙදා වෙන් කරගෙන අපි මේ විදිහට කතා බහ කරන්නටම හේතු වෙලා තියෙන්නේ අපිව හරියට තේරුම් අරගෙන නැති නිසාද කියන ගැටලුව පැන නගිනවා. හේතුව අපිට තියෙන මූලික මිනිස් අයිතිවාසිකම් ටික, මූලික මිනිස් අවශ්‍යතාවයන් ටික අපි හඳුනාගත්තා නම් අපේ රාමුව එහෙම නැත්නම් අපේ ආර්ථික පසුබිම, අපේ ආර්ථික වටපිටාව අපිට තේරුම් බේරුම් කරගන්නට හැකියාව තියෙනවා නම් අනිවාර්යයෙන්ම අපිට අද සීතල ඊතල වැඩසටහනේ මේ කතා කරපු මාතෘකාව තවත් අනාගතයේ දවසක කතා කරන්නට හේතු සාධක නොවෙන්නට පුළුවන්. ඒ වගේම තමයි ශ්‍රී ලංකාව මේ වෙන විට පවතින ආර්ථික මට්ටමින් ගොඩ නගන්නට නම් ඔබට මට අපි සියලු දෙනාටම වගකීමක් දරන්නටම සිද්ධ වෙනවා. අපිට අපේ ගෙදරින් පටන් ගන්නට පුළුවන් රටේ ආර්ථිකයට දායකත්වය ලබා දෙන්න. ශ්‍රී ලංකාවේ නිෂ්පාදනය, එහෙමත් නැත්නම් ගෘහස්ත නිෂ්පාදනය, සුළු හෝ මධ්‍ය පරිමාණ ව්‍යාපාර, ව්‍යවසායකත්වය මෙන්න මේ කියන දේවල් ටික නගා සිටවලා ඒට අවශ්‍ය පහසුකම් ටික ඒ වටපිටාව නිර්මාණය කරලා දීලා තාක්ෂණයේ දැනුම ලබා දීලා එවැනි දක්ෂතාවයන් සහිත තරුණයින් ටික එළියට අරගෙන අපිට වැඩ කරන්න පුළුවන් නම් රටේ ආර්ථිකයට හවුලක් එහෙම නැත්නම් පිටුවහලක් වෙන ගමන් අපිට අපේ පවුලේ එහෙම නැත්නම් අපේ පෞද්ගලික ආර්ථිකය නගා සිටව ගන්නටත් හැකියාව අනිවාර්යයෙන්ම ලැබේවි. In our economy, we have different levels, and with these different levels come different needs and different wants. Now, when we categorize different essentialities and non-essentialities, we must consider all of these, because we are not all created equal, sadly. But nevertheless, we have to always come together as equals when we form a solution for these problems. And these speakers, these amazing speakers, discuss beautiful solutions and gave all of you some insight. You may be a policymaker, you can take this to heart. You may be someone who is just a consumer, you can still take this to heart. Because remember, what we all need to do is consume responsibly, produce locally, and believe firmly, because we will soon enough get through this, because we are, at the end of the day, Sri Lankans at heart, and that is something we essentially are. Ladies and gentlemen, that is a wrap of this episode. We'll see you next week with a brand new episode.